සුබ දවසක් වේවා දොරටේ. අද අපි කතා කරන්න ඉන්නේ අපේ එක පාඩමක් වෙන e-business කියන පාඩම. එතකොට මේ e-business කියන පාඩම ඇතුලේ මේක පොඩි පාඩමක්, ලොකු පාඩමක් නෙමෙයි. මම කටේ දැන්ට ටියුට් එක දීලා ඇති. ටියුට් එක එතකොට කටේ කියව ගන්න මුලින්ම. මේක තමයි මුලින්ම වෙන්න ඕනේ. මේක මම පාඩම කරන්න කලින් ඔකට ටියුට් එක කියවලා ඒ පිළිබඳ සම් අවබෝධයකින් ඉන්න. එතකොට මේ කතා කරන දේ තවත් හොඳට තේරෙයි. මේක හරි සරල පාඩමක්. දැන් පොඩි පොඩි කාරණා කීපයක් විතරයි මතක තියාගන්න තියෙන්නේ. හරි. අපි මුලින් බලමු e-business. e-business එක කියන්නේ මොකද්ද? e-business මෙතන අර්ථ දැක්වීම තියෙනවා. මෙතන අර්ථ දැක්වීම ගත්තොත් එහෙම අංකිත සංවේදන ජාලයක ජාල පරිගණක මුදුකාංග අනිකුත් අදාළ තොරතුරු තාක්ෂණය අන්තර්ගත අංකිත තාක්ෂණය මත පදනම් වූ ආර්ථිකයක් අන්තර්ජාල ආර්ථික නැත්නම් නව ආර්ථිකයක් නැත්නම් ඒක වෙබ් ආර්ථිකයක් හෝ අංකිත ආර්ථිකයක් ලෙස හැඳින්විය හැකිය. ඒ කියන්නේ මොකද්ද මේ අංකිත සංවේදන ජාල? අපි දන්නවා මොබයිල් ෆෝන්, ඊට පස්සේ ලැප්ටොප්, රවුටර්ස්, මේ වගේ දේවල්, ඊට පස්සේ මුදුකාංග, ඒ හා සම්බන්ධ මුදුකාංග, බ්‍රවුසර්ස්, මේ වගේ දේවල් භාවිතා කරලා පවත්වාගෙන යන ආර්ථික රටාවකට තමයි කියන්නේ අංකිත ආර්ථිකය. ඒකට එක එක නම් වලින් කියන එක තමයි නම් ටිකක් දෙන්නේ. නව ආර්ථිකය කියලා කියනවා. ඊට පස්සේ වෙබ් ආර්ථිකය කියලා කියනවා. අංකිත ආර්ථිකය කියලා කියනවා. හරිද? එතකොට මේක අර්ථ දැක්වීමක් විදිහට මතක තියාගන්න මේකේ තව අර්ථ දැක්වීම් කීපයක්ම ඉස්සරහට නිකන් හම්බෙනවා. ඒ දෙකෙන් එකක් ඒ හම්බෙන හොඳ අර්ථ දැක්වීම මතක තියාගෙන ඉන්නවට පහසු අර්ථ දැක්වීම. right. එතකොට සාමාන්‍ය ආර්ථික රටාවක් තියෙනවා. ඒ ආර්ථික රටාවත් එක්ක මේක වෙනස් වෙන්නේ මේ ඩිජිටල් ඩිවයිසස් භාවිතා කරනවා, අන්තර්ජාලය භාවිතා කරනවා. මෙන්න මේ මුදුකාංග භාවිතා කරනවා. මේවා භාවිතා කරලා අපි කිසියම් ව්‍යාපාර කටයුත්තක් කරගෙන යනවා නම් තමයි මේක e-business කරන්නට අයිති වෙන්නේ. right. අපි දැන් බලමු සාමාන්‍ය e-business එකකට උදාහරණ තමයි ඉතින් ලංකාවේ ගොඩක් ප්‍රසිද්ධ ඒක තමයි ID ඊට පස්සේ wow.lk දැන් නම් ඒක නැහැ. ඊට පස්සේ දරස් කියලා දැන් භාවිතා වෙනවා. මෙන්න මේ වගේ දේවල් තමයි එතකොට e-business වලට අයිති වෙන්නේ. ඒක නිකන් සම්පූර්ණයෙන්ම e-business ගණනටම අයිති ව්‍යාපාර. right. අපි බලමු e-business එකේ තියෙන පොදු වාසිය. දැන් ওই වගේ සයිට් එකක් ඔළුවේ තියාගන්න. දරස් හරි, mydeal හරි, ටකස් හරි ටික් තව එකක් තියෙනවා පට්ද මම දන්නේ මට හරියට මතක නැහැ. එක එක නම් වලින් තියෙනවා. මේ e-bits ඔය වගේ සයිට් එකක් මතක තියාගන්න. හරිද? මේ සයිට් එක මතක තියාගන්න. දැන් අපි මේක තියෙන වාසිය අවශ්‍ය සංසන්දනය කරලා බලමු. මුලින්ම තියෙන වාසිය ටික. ඕනෑම වෙලාවක භාණ්ඩයක් ඇනුම් කළ හැකි වීම. ඒ කියන්නේ අපිට වෙලාවක් නැහැ. පැය 24 ඕනම වෙලාවක අපිට භාවිතා කරන්න පුළුවන්. වාට රෑ පාන්දර 3ට වුණත් ඕනනම් ඇනුම් කරන්න පුළුවන්. ඔයාලා දන්නේ නැති සමහරවිට දරස් එකේම එක එක ඔපස් දානවා රෑ 12ට රෑට තමයි මේ ඔපස් දාන්නේ. හරිද? එතකොට මේක ඕනම වෙලාවක භාණ්ඩ ඇනුම් කරන්න පුළුවන් කස්ටමර්. එක එක වාසියක්. මොකද අපිට සාමාන්‍ය කඩේකින් මේ දේ කරන්න බෑනේ. කඩේකින් අපිට පාන්දර මේ 3ට 2ට විතර ගිහිල්ලා භාණ්ඩ ඇනුම් කරන්න බෑනේ කඩේකින්. ඉතින් ඒක එක වාසියක්. දෙවෙනි වාසිය තමයි ඕනෑම ස්ථානයක සිට භාණ්ඩ හා සේවා ලබා ගැනීමේ හැකියාව ලැබීම. ඕනෑම ස්ථානයක සිට භාණ්ඩ හා සේවා ලබා ගැනීමේ හැකියාව ලැබීම. ඒ කියන්නේ මට ගෙදර හිටියත් මම වැඩ කරන තැන හිටියත් මම පාරේ යන ගමන් වාහනයක හිටියත් මට ඕනම තැනකින් නම් භාණ්ඩ හා සේවා ලබා ගන්න පුළුවන්. හැබැයි ඔයාලා හිතනවා මෙතන භාණ්ඩ ගන්න පුළුවන් කියලා. භාණ්ඩ ඇනුම් කිරීමේ සේවාවක් ලබා ගන්න පුළුවන්. සමහරවිට සේවාවක් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ නිවසේම භාණ්ඩ ගෙන්වා ගැනීම පහසුව. නිවසටම භාණ්ඩ ගෙන්වා ගැනීම පහසුව. ගෙදරටම භාණ්ඩ ගෙන්න ගන්න පුළුවන්. දැන් මම මේ වෙනකොටත් සෑහෙන භාණ්ඩ ප්‍රමාණයක් මම එහෙම ඔන්ලයින් එකෙන් ගෙන්නගෙන තියෙනවා. ඉතින් මම ගොඩාක් දේවල් මේ ගෙදරටම ගෙන්නගෙන තියෙනවා. ඒ කුරියර් සර්විස් හරහා ගෙදරටම ගෙනත් දෙනවා. සමහරක් ඒවා තැපෑලේ එනවා පෝස්ට් ඔෆිස් එකේ. පෝස්ට් ඔෆිස් හරහා තියෙනවා. සමහරක් ඒවා කුරියර් සර්විස් හරහා තියෙනවා. ඊට පස්සේ ඒකත් එක වාසියක්. එතකොට අපිට කොහෙවත් ගමන් බිම යන්න ඕනේ නැහැ. කඩේට විසිට් කරන්න ඕනේ නැහැ. මේක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. කොවිඩ් වගේ දවස්වල නම් ඉතින් මේක ටිකක් ලොකු පහසුවක් තමයි. තමාගේ කැමැත්ත අනුව
ඉතා විශාල තෝරා ගැනීමක් දැකගත හැකි වේ. මේ කියන්නේ මොකද්ද? අපි මේක පොඩ්ඩක් සයිට් එකකට ගිහිල්ලා බලමු බලන්න. අපි just එහෙම මේ තියෙන මගේ eBay site එක. අපි මේක නිකන් ගහලා බලමු. මොකද්ද? Nokia 6.1 plus back cover. මේ ඉන්ටර්නෙට් සර්ච් කරනකොට එක එක දා තියෙන්න පුළුවන්. ඒ සමහර දේවල්ට මට නවත්තන්න බෑ. බලමු මම මේ සර්ච් කරේ මගේ ෆෝන් එකේ බෑක් කවර් එකක් ගන්න සර්ච් කරේ මේ තියෙන්නේ. ඉතින් දැන් අපිට මේ සාමාන්‍යයෙන් ෆෝන් කඩේකට ගියොත් එහෙම ඉතින් ඒ ෆෝන් කඩේ දෙගත්ත ගන්නේ වගේ නම් මේ ඒ ෆෝන් කඩෙන් තියෙන එකකින් එක තමයි අපිට උත්සාහන එන්න වෙන්නේ. අපේ choice එක නෙමෙයි මුදලාලිගේ choice එක තමයි අපට අරන් එන්නේ. එනත් දැන් මේ වගේ සයිට් එකකට ගියොත් එහෙම ඔයාලට ඕන තරම් බෑක් කවර් වර්ග දැක් ගන්න පුළුවන්. නේ? ඉතුරුම වගේ ටිකක් තියෙනවා. එක එක තාලට කැමති මැදින් විදියට අපිට බෑක් කවර් තෝරාගෙන ඉන්න කියාවක් තියෙනවා. එක එක මිල ගණන් යන්නේ. මෙහෙම අපට විවිධ ඒ කියන්නේ තෝරා ගැනීමේ හැකියාව වැඩි කරලා තියෙනවා කස්ටමර් කෙනෙක්ට භාණ්ඩ මිලදී ගැනීමේදී මේ e-business හරහා. ඊට පස්සේ ව්‍යාපාරික ස්ථානවලට තරංකාරීත්වය නිසා අඩු මුදලකට භාණ්ඩ ලබා ගැනීමේ පහසුව. මෙන්න මේ කයින් කාරණේ. ඒ කියන්නේ මේ ව්‍යාපාරික ස්ථාන දැන් ඔන්ලයින් කරනකොට අනිත් එකට වඩා අපේ කඩේ අඩු වෙන්න ඕන මේ භාණ්ඩ අඩු වෙන්න ඕන කස්ටමර්ස්ලා වැඩිපුර ගෙන්න ගන්න ඕනේ කියන මතය නිසා භාණ්ඩ හැමතිස්සෙම අඩු මුදලකට දෙන්න උත්සාහ කරනවා. ඒක එතකොට අපට වාසියක් වෙනවා. මේ e-business වලදී. මොකද e-business එකේ ගොඩක් කස්ටමර්ස්ලා අපිට කියන්න බෑ හරියටම මේ මම දැන් e-ව්‍යාපාරයක් ඕපන් කරොත් එහෙම ඒ e-ව්‍යාපාරයට එන්න කස්ටමර්ස්ලා ලංකාවේ කස්ටමර්ස්ලා කියන්න බෑ පිටරට කට්ටිය වෙන්නත් පුළුවන්. දැන් දෙහත් මේ දෙහතක නිකන් මේ දෙහතක නිකන් පිටර ඕපන් කරොත් එහෙම විනින් ඩිස්ට්‍රික්ට් වල කට්ටියත් එන්නත් පුළුවන්. ඉතින් එතකොට මම හොඳ තරංකාරී මිලක් දෙන්න ඕන ඔය කස්ටම් බේස් එක වැඩි කරගන්න. එතකොට ඒ හේතුව නිසා මේ කස්ටමර්ස්ලට භාණ්ඩ හැමතිස්සෙම අඩු මුදලට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි ඊළඟ කාරණේ බලමු. භාණ්ඩ ලබා ගැනීමට වෙළඳසල්ට යාමට අවශ්‍ය වන නිසා පාරිභෝගික කාලය හා ශ්‍රමය ඉතිරි වීම. අපිට යන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ නිසා අපට භාණ්ඩ හා ශ්‍රමය ඉතිරි කරගන්න කාලය හා ශ්‍රමය ඉතිරි කරගන්න පුළුවන්. අපි ගොඩාක් shopping time එකක් ගියලා අවුරුද්දකට එහෙම shopping ගියොත් එහෙම කට්ටියට පේන්නේ නැති ආයෙ පැය ගණන් ඒ shopping කරන කාලේ නාස්ති වෙනවා. හැබැයි මේකේ එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ අපිට ඒ අදාළ ස්ථානෙ විසිට් කරන්න ඕනේ වාහන පාකින් ගැන හිතන්න ඕනේ එතකොට බිල් ගෙවන එකේ පොලිම ගැන හිතන්න ඕනේ ඒවා කිසි ප්‍රශ්නයක් නැහැ අපිට තියෙන්නේ අපේ මේ නිවාඩු පාඩුවේ ලැප් එක ඉස්සරහට වෙලා නැත්තම් ෆෝන් එක ඉස්සරහට වෙලා සයිට් එක විසිට් කරා ඊට පස්සේ භාණ්ඩ ඕඩර් කරා. එතකොට අපිට එතනට කඩේට යන්න තියෙන කාලය, එතන කඩේ ගිහිල්ලා තෝරන්න ගත වෙන කාලය, බිල් ගෙවන්න ගත වෙන කාලය, ශ්‍රමය මේ ඔක්කොම ඉතිරි වෙනවා පාරිභෝගිකයාගේ පැත්තෙන් ගත්තොත් එහෙම. ඒක මේ පොදුවේ කාරණා කියන්නේ හොඳ ඒක මතක තියාගන්න මේ e-business එකේ මේ වාසිය කියන්නේ පොදුවේ. ඒ කියන්නේ ව්‍යාපාරිකයාගේ පැත්තෙන් සහ පාරිභෝගිකයා පැත්තෙන් කියන දෙපැත්තෙන්ම සලකා බලලා තමයි මේක නා වාසිය වාසි දාලා තියෙන්නේ. ඊට පස්සේ ව්‍යාපාර සඳහා වෙන්නු ගොඩනැගිල්ලක් අවශ්‍ය නොවීම. දැන් මේක ගත්තොත් එහෙනම් ව්‍යාපාරිකයාගේ වාසිය. ඒ කියන්නේ ව්‍යාපාරය සඳහා වෙන්වෙච්ච ගොඩනැගිල්ලක් අවශ්‍ය නොවේ. එක එක වාසියක්. දැන් අපිට කඩයක් හදන්න ගියත් කඩයක් දාන්න ගියොත් එහෙම අලුතින් රෙකෝඩ් දෙනවද නැහැ. රෙකෝඩ් කියලා දෙන්න. රෙකෝඩ්. අපි කඩයක් දාන්න ගියොත් එහෙම අලුතින් මොකද්ද වෙන්නේ මේ අපට බිල්ඩින් එකක් ඕන. අපි උදාහරණයක් විදිහට අපි හිතමු
ඉලෙක්ට්‍රොනික අයිටම් සම්බන්ධයෙන් මොකක් හරි අඩ්වාන්ස් සිංගර් වගේ එකක් දාන්න ගියොත් අනිවාර්යෙන් ඉතින් බිල්ඩින් එකක් ඕන ඊට පස්සේ වෙයා හවුස් එකක් ඕන ගබඩා කරලා තියාගන්න මේ වගේ දේවල් අපට අවශ්‍ය වෙයි. ඉතින් එතකොට මේකට වෙන් වෙච්ච ගොඩනැගිල්ලක් ඕන ගොඩනැගිල්ල රෙන්ට් එක ඕන නැත්නම් අපි ඒක සම්පූර්ණයෙන් මිලදී ගන්න ඕන. එතකොට බිල්ඩින් නඩත්තු කරන්න ඕන මේ වගේ දේවල් වෙනවා. හැබැයි ඊවිසිස් එකේදී මෙන්න මෙහෙම ගොඩනැගිල්ලක් අවශ්‍ය නැහැ. අවශ්‍යම නැහැ. සමහරක් ඊවිසස් ව්‍යාපාර සඳහා ගොඩනැගිල්ලක් තියාගෙන ඉන්නවා. දැන් මේ eBay මේ එතකොට දැන් අපි ගත්තොත් මෙන්න මේ MyD මේක ලංකා සයිට් එකක්. සයිට් එකේ ඒක. ඒක සයිට් එක අයින් කරලා ගන්න. අපි .lk පට් කියලා ඒක තමයි. ලෝඩ් වෙන්න සෑහෙන වෙලාවක් යනවා. මම හිතන්නේ මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්ලෝ කියලා. රයිට් අපි මේකට දරස් එකට යමු ඉතින්. හලෝ රයිට් මම තිබ කුකිස් ටික අයින් කරා ඒකයි ඒ කට්ටිය දැන් අහන්නේ. හරි ගත අපි කීකීටි ව්‍යාපාර කාරණා අවශ්‍ය වීම මම දන්නේ දරස්නගේ නම් කොහොමද කියලා. ඒ වුණත් එක්තරා ප්‍රසිද්ධ ඔන්ලයින් ෂොප් එකකදී මට මෙහෙම වැඩක් වුණා. එතන මම එකටියකින් එක්තරා කාර්ට් සෙට් එකක් ඕඩර් කරන්න ගියා. ඉතින් ඒ ඕඩර් කරන්න යනකොට මම ඇත්තට මේ කාර් කැසට් එකේ තියෙන ෆීචර්ස් අහලා මං කිව්වා මට මේ ෆීචර්ස් තියෙන මට මේකේ මේ ෆීචර්ස් තියෙනවද නැද්ද කියලා දැනගන්න ඕනේ කියලා. ඉතින් ගර්ල් කෙනෙක් කතා කරේ. ඉතින් මේ මම අහපු ටෙක්නිකල් ඩීටේල්ස් වලට එයාට දෙන්න උත්තර නැති වුණා. එයාට දෙන්න උත්තර නැහැ මේක මේවා තියෙනවද නැද්ද කියලා. ඊට පස්සේ මං කිව්වා මට ඔය කට්ටියත් එක්ක බිස්නස් එක කරනවා නම් මට මේ කරුණු දැනගන්න ඕන. දැනගෙන තමයි මම ප්‍රොඩක්ට් එක ගන්නෙ. නැත්තම් ඔයාමට දෙන්න මේ කරුණු දැනගන්න පුළුවන් ක්‍රමයක් කියලා. ඉතින් එයා ඊට පස්සේ මට ඒ වෙලාවේ ටෙලිෆෝන් නම්බරයක් දුන්නා මෙන්න මෙයාට කතා කරලා මේ කාරණේ දැනගන්න කියලා. ඉතින් මම ඒ ටෙලිෆෝන් නම්බරයට කතා කරාට පස්සේ මට දැනගන්න මේ මම මුකුත් වැඩි කියන්න ගියේ නෑ. මම ඉතින් මම ඇහුවා ආගේ මෙන්න මේ ප්‍රොඩක්ට් එකක් තියෙනවද ඔව් කියලා කිව්වා. ඊට පස්සේ මම ඒකේ විස්තර ඇහුවා. ක්‍රියා කැමරා ගන්න පුළුවන් නම් මම නම් ඒ ටෙක්නිකල් ඩීටේල්ස් ටික අහලා ඉවරනාට පස්සේ මේ මම ඇහුවා ගාන කීයද කියලා. ඉතින් එතකොට මම සයිට් එකේ දැක්කේ එක්ක 19000 ගානක් නැත්නම් 17000 ගානක්. කොහොම හරි මට එයා කිව්වේ වෙලාවේ 12500ක් හරි 12000ක් හරි. ඉතින් ඒත් එක්කම මම බැලුවා මොකද්ද මේ ගානේ තියෙන පරස්පරේ. පස්සේ තමයි මට ඒත් එක්කම කල්පනා වුණේ එහෙනම් මේ අදාළ වෙබ්සයිට් එක කරන්නේ ඇත්තටම එයා ළඟ ස්ටොක් එකක් නැහැ. එයා ළඟ ස්ටොක් එකක් නැහැ. එයා ඒ වෙනුවට කරන්නේ ස්ටොක් එකේ තියෙන මිනිස්සෙක්ගෙන් ඒ භාණ්ඩය පිළිබඳ විස්තර අරන් ඇවිල්ලා වෙබ් එකේ දාලා තියෙනවා. එතකොට මේ වෙබ් එකට ඇනෝමක් ආවට පස්සේ ඒ ඇනෝමට මුදල් ආවට පස්සේ එයා කරන්නේ ඒ අදාළ ෂොප් එකට ගිහිල්ලා භෞතිකව තියෙන ඒ ෂොප් එකට ගිහිල්ලා මුදල් ගෙවලා ඊට පස්සේ එයාට කියනවා මේ ඇඩ්‍රස් එක දීලා කියනවා මෙන්න මේ ඇඩ්‍රස් එකට මේක shipping කරන්න කියලා. යවන්න කියලා. ඒක තමයි වෙන්නේ. එතකොට ඇත්තටම මේ ඒ සයිට් එකේ මේ කිසිම භාණ්ඩයක් මං හිතන විදිහට නම් කිසිම භාණ්ඩයක් නැහැ. දන්නේ නැහැ. ඒක අයිටම් තියාගෙන ඉන්න පුළුවන්. සමහරක් අයිටම් නැති වෙන්න පුළුවන්. හරි සමහරක් විට සමහරක් මේ ඇත්තම් සයිට් කිසිම භාණ්ඩයක් තියාගන්නේ නැහැ. ඒ කට්ටිය කරන්නේ තනිකරම කනෙක්ෂන් වලට භාණ්ඩ සප්ලයි කරන එක තමයි. ඉතින් මෙහෙම දෙයක් වුණේ. ඉතින් අන්තිමේදී මේ මං කිව්වා මම මේ අහවල් සයිට් එකෙන් තමයි කතා කරේ කියලා. ඉතින් මේ මිනිස්සුත් ඒ වෙලාව කිව්වා එහෙමද මේ
එහෙනම් සෝරි කියලා කිව්වා. ඉතින් මේ සෝරි කියන කාරණයක් නෑ. මොකද මට තමයි ඒක වාසියක් උනේ. බිල රුපියල් 5000කින් විතර අඩු වුණා. ඉතින් මං කිව්වා මේ ඊට පස්සේ එයාත් කිව්වා හරි එහෙනම් දැන් ඔයා සයිට් එකට ආයි කතා කරන්න එපා. කෙලින්ම මගෙන්ම අයිටම් එක ගන්න කියලා. ඉතින් මම මේ අදාළ පුද්ගලයාට තමයි මුදල් ගෙවලා මේ භාණ්ඩය ලබා ගත්තා. ඉතින් එතනින් මට රුපියල් 5000ක් විතර ලාභයක් මම හිතන්නේ මට ආවා. ඉතින් ඒක තමයි උනේ. එතකොට ඔයාලා මතක තියාගන්න මේක මේ ඔන්ලයින් shopping එක පවත්වාගෙන යන හැමතිස්සෙම දැන් ඔයාට සයිඩ් මේ ව්‍යාපාරික ස්ථානයක් අවශ්‍ය කරන්නේ නැහැ. ව්‍යාපාරික ස්ථානයක් අවශ්‍ය කරන්නේ නැහැ. දැන් ඔයා හිතනවා පැල තවාන පැල විකුණනවා කියලා පැල විකුණනවා වෙබ්සයිට් එකක් හදනවා. පැල විකුණන වෙබ්සයිට් එකක් හදනවා. පැල විකුණන වෙබ්සයිට් එකක් හදලා ඔයා කරන්න තියෙන්නේ වටේටම තියෙන පැල තවාන් වලින් මිල ගණන් දාලා මේ ෆොටෝ ගහලා ගෙනත් දාන එක විතරයි. ඉතින් මොකක් හරි ඕඩර් එකක් ආවට පස්සේ අදාළ පැල තවාන්ට ගියා. ඔයා පැලේ පැක් කරගත්තා යවුවා. ඉතින් ඔයාට පැල තවාණෙන් පැලයක් දෙන්නේ රුපියල් 50ට නම් රුපියල් 90යි 100යි කියලා දාලා පොඩි ඩිස්කවුන්ට් එකක් දීලා මුදලක් තියාගෙන විකුණන්න පුළුවන්. ඒක තමයි වෙන්නේ. right ඊට පස්සේ ඊළඟ කාරණේ පාරිභෝගික ව්‍යාපාරික ස්ථාන විවිධ නිසා විශාල කාර්යමණ්ඩලයක් අවශ්‍ය නොවේ. ඇත්තටම ඉතින් කඩයක් ගත්තොත් එහෙම කඩේකට ගොඩාක් සේවකයෝ අවශ්‍ය කරන්නේ කස්ටමර් සර්විස් එක ලබා දෙන්න තමයි. උදාහරණයක් විදිහට රෙඩි කඩයක් ගත්තොත් එහෙම මේ රෙඩි කඩේට අපිට ගොඩක් සේවකයෝ ඕන කරන්නේ ඉන්නේ එක එක කස්ටමර්ස්ලාට වෙන වෙනම මේ සේවකයෝ දාලා තියන්න ඕන නිසා. ඉතින් කස්ටමර්ස්ලා ව්‍යාපාරික මේ අපේ ව්‍යාපාරයට එන්නේ නැත්තම් මේ එතකොට ඉතින් අපිට තවදුරටත් අපිට විශාල කාර්යමණ්ඩලයක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට ඕන අපේ වෙබ් එක පවත්වාගෙන යන වෙබ් ඩෙවලොපර් කෙනෙකුයි ඊට පස්සේ පොඩි ඔය කෝල් වලට ආන්සර් කරන්න පුළුවන් සේවකයෙකුයි තව කීප දෙනෙක් විතරයි accounting වලටයි කීප දෙනෙක් විතරයි අවශ්‍ය කරන්නේ. එතකොට අපේ ව්‍යාපාරයේ විශාල කාර්යමණ්ඩලයක් ඉවත් කරන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟ කාරණේ නිෂ්පාදකයාගේ සිට භාණ්ඩ පාරිභෝගිකයාට ඍජුව ලබා දෙන නිසා භාණ්ඩ තොග ගබඩා කිරීම අනවශ්‍ය වීම. අර මම කිව්ව කාරණේ තමයි. ඒ කියන්නේ එක භාණ්ඩ තොග ගබඩා කරලා තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද හේතුව මේ අපි කරන්නේ සම්බන්ධතාවයක් ගොඩනගන එක. දැන් මේ eBay කියන්නේ තනි කරම ඒ වගේ වෙබ්සයිට් එකක් තමයි. eBay. eBay වල කිසිම ස්ටොක් එකක් නැහැ. ස්ටොක් එකක් නැහැ. ඒ කට්ටිය කරන්නේ මේ නිෂ්පාදකයා සහ පාරිභෝගිකයා සම්බන්ධ කිරීම පමණයි. සමහරකට නිෂ්පාදකයා වෙන්නේ නැහැ. සමහරකට හෝල්සේලර් කෙනෙක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ තොග විකුණන කෙනෙක් වෙන්න පුළුවන්. නැත්නම් රිටේලර් කෙනෙක් වෙන්න පුළුවන්. කියන්නේ සාමාන්‍ය සිල්ලර වෙලෙන්දෙක් වෙන්න පුළුවන්. නැත්නම් ඩ්‍රොප් ෂිපින් කරන එකෙක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ රිටේලර්ගෙන් මැද්දට එකේ පැල්ලා ඒක තව පුද්ගලෙක් පැල්ලා එයා විකුණනවා එයාගේ භාණ්ඩයක්. එහෙම කෙනෙක් වෙන්න පුළුවන් කොහොම හරි කමන්නේ. මේ eBay ලට මේ ස්ටොක් එකක් නැහැ. ඒකට ස්ටොක් එක තියාගෙන මේ ඒකට තියන් ඉන්නේ මේ අදාළ සප්ලයිම තමයි ස්ටොක් එකේ තියන් ඉන්නේ. එයාලා කරන්නේ මේ පාරිභෝගිකය සහ මේ විකුණුකරුවා අතර සම්බන්ධය වුණකින් පමණයි. ඒ අදාළ මාකට් එකක් හදලා දෙන එක විතරයි මෙතනදී කරන්නේ. හරිද? ඉතින් මේ ගබඩා කිරීමක් තොග ගබඩා කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒක එච්චර වාසියක්. ඒකක් තමයි මේ අපි කලින් කතා කරා මේකේ. ඒතකොට ගොඩනැගිල්ල විශාල වෙන්නේ නැහැ. අනිත් එක තමයි මේ දැන් තොග ගබඩා කරලා තියනවා කියන්නේ රිස්ක් එකක්. ගින්නෙන් උපද්‍රව වෙන්න පුළුවන්. ගම් අතුරක් ආවොත් ස්ටොක් එක ඉවරයි. ඊට පස්සේ සොර සතුරන් එන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දේවල් භාණ්ඩ ගබඩා කිරීම නැතිවීම නිසා අපට වාසි විදිහට ලැබෙනවා. ඒකත් එක chance එකක්. හැබැයි ඒ වගේම තමයි සමහර සයිට් තියෙනවා දැන් Amazon වගේ සයිට් මේ ඇමරිකාවේ තියෙන මේක හොඳ ප්‍රොඩක්ට් ක්වොලිටි එකක් තියෙන වෙබ්සයිට් එකක්. ඒ කියන්නේ මේකින් අයිටම්ස් ගත්තොත් එහෙම ගොඩක් වෙලාවට මේ .com අපලම සර්ච් කරලා
දැන් නම් delivery to ශ්‍රී ලංකා කියලා තියෙනවා කොහොමද දන්නේ මේක ලංකාවට එවනවත් දන්නේ නැහැ. ඒක sign in account list මේකේ account එක මම හදාගෙන නැහැ මම හිතන්නේ. කමන්න අපිට බලන්න. දැන් මෙන්න මේක හොඳ eBay ගලාගෙන නම් සමහරක් item පොඩක් duplicate ඒවා තියෙනවා මටත් හම්බෙලා තියෙනවා ඒවා මේ හැබැයි මේ Amazon නම් මම අහලා තියෙන විදිහට නම් ඉල්ලුවොත් රියල් ක්වොලිටි එකම තමයි ලබා දෙන්නේ. ඒක දෙයක් නෑ. ඒ වගේම තමයි හොඳ කස්ටමර් සර්විස් එකක් තියෙනවා. එහෙම කියලා කියනවා. හරි. අපි මේ කට්ටියගේ තියෙන වෙනස තමයි මේ කට්ටිය ස්ටොක් එකක් තියාගෙන ඉන්නවා. ඔන්ලයින් shopping එකක් විතරයි. මේ කට්ටියගේ මේ භෞතිකව පවතින shop එකක් නැහැ කොයිලාකවත්. ඒ කියන්නේ ඇමරිකාවට ගිහිල්ලා විසිට් කරලා Amazon shop එකක් කියලා බැලුවොත් එහෙම Amazon shop එකක් නැහැ. shop එකක් නැහැ. ඒ කට්ටියගේ එකම ඉන්ටර්ෆේස් එක භාණ්ඩ විකුණුම් කරන සඳහා භාවිතා කරන එකම ඉන්ටර්ෆේස් එක වෙන්නේ වෙබ්සයිට් එකක් විතරයි. ඒතකොට මේ වෙබ්සයිට් එක කරා භාණ්ඩ ලබා දීම තමයි සිද්ධ කරන්නේ. රයිට්. එතකොට හැබැයි මෙයාලා වෙයාහවුස් එක පවත්වාගෙන යන කෙනෙක් ගබඩාවක් පවත්වාගෙන යනවා. මේ කට්ටිය කෙලින්ම අර මේ සෙලව ප්‍රොඩක්ෂන් කරන කෙනා නිෂ්පාදකයා සම්බන්ධ කරලා විකුණුම් කරනයක් කරන්නේ නිෂ්පාදකයන් භාණ්ඩ අරගෙන ඇවිල්ලා ඒ කට්ටිය තියාගෙන ඉඳලා ඊට පස්සේ තමයි ඒ කට්ටිය විකුණුම් කරන්නේ. වොරන්ටි ක්ලේම් කරන්නේත් මම හිතන්නේ ඒ කට්ටියම තමයි. ඉතින් මේකට හොඳ උදාහරණයක් තමයි අපි බලමු YouTube එකේ මේ තියෙන ඒ කට්ටියගේ වෙයාහවුස් එක. මොකද මේ Amazon warehouse එක මේ ඒ කියන්නේ එක තොග පාලනය කරන්නේ රොබෝලා දාලා. ඉතින් මේ තියෙන Amazon warehouse order picking robot. ඔයාලට පේනවා ඉතින් මේ තියෙන මේ රොබෝලා හැටගෙන යනවා. බලමු ඒකට ප්‍රොඩක්ෂන් ඔයාලට පේනවා ඉතින් මේ රොබෝ භාණ්ඩ ඉස්සරහට යනවා. මේක මේ තියන්නේ ඇනවුම් දැන් රොබෝල තමා මේ ඇනවුම ප්ලාස්ටික මේ තැන් වලට අරගෙන යන්නේ. එතකොට මේ සේවකයා කරන්නේ අදාළ ඇනවුම් ප්ලාස්ටික් කරලා ඊට පැකින් කරලා දාන්නේ. මේ කට්ටිය වෙයාහවුස් එක බඩුවෙන් ඒවා පාලනය කරන්න බෑ. ICT කියන එක නම් මොකම නියමටම භාවිතා වෙනවා. ඒක තියෙන බාකෝඩ් දාලා ඒකට අයිටම් ගන්න. ඒ හැම පකට් එකකම බාකෝඩ් රීඩර් එකක් තියෙනවා. ඒකට බලන්න පුළුවන් ඉතින්. පෝතියනවා වෙනවා. ඉතින් මේකට මට කියන්න ඕනේ මේ කට්ටිය ළඟ වෙයාහවුස් එකක් තියෙනවා. වෙයාහවුස් එකක් තියෙන කට්ටියක් තියෙනවා. සමහරකට වෙයාහවුස් එකක් නැති කට්ටියක් ඉන්න පුළුවන්. හරි. ඉතින් රයිට්. ඊට පස්සේ එමෙම්ම අඩු ප්‍රාග්ධනයකින් ව්‍යාපාරය ආරම්භ කළා කියන්නේ. දැන් කඩයක් දාන්න ගියොත් අපි හිතමු අපි හાર્ඩ්වෙයාර් එකක් දාන්න ගියොත් එහෙනම් හાર્ඩ්වෙයාර් තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි හાર્ඩ්වෙයාර් අයිටම්ස් ගන්න ගියොත් එහෙම එතනම ලක්ෂ 50කට විතර හිට වෙන්න අයිටම් ගන්න ඕන. නැත්නම් ඉතින් අපි නට් දෙක තුනක් තියාගෙන අපි හાર્ඩ්වෙයාර් එකට බඩු ගන්න දෙන්නේ නැහැ නේ කට්ටිය. එතකොට අපිට මේ ව්‍යාපාරය ආරම්භ කරන්න අමාරුයි. හැබැයි අපිට ඊටම පහසුවෙන්ම පුළුවන් හાર્ඩ්වෙයාර් එකක් ආරම්භ කරන්න. මේ වගේ ඔන්ලයින් e-business එකක් කරා
සිද්ධ කරගන්න පුළුවන්. මොකද අපිට තියෙන එතකොට හાર્ඩ්වෙයාර් වලට විසිට් කරලා අදාළ භාණ්ඩය අරගෙන මේ නැත්තම් නිෂ්පාදකයාම විසිට් කරලා අදාළ භාණ්ඩය අපි ෆොටෝ එකක් අරන් මනම් ගහලා අපේ වෙබ්සයිට් එකේ විස්තර ටික දාලා ඕඩර් එක හදාගන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ අපිට ඒ අදාළ ඩිලිවරි ටික හරියට ඔන් ටයිම් කරගන්න පුළුවන් නම් වෙලාවට කරගන්න පුළුවන් නම් කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට අපිට වෙබ්සයිට් එකක් හදන්න යන මුදල වාටම වෙබ්සයිට් එක හදාගන්න පුළුවන් නම් ඒක ප්‍රශ්නයක් නැහැ. ඒක හොස්ටිං කරන්න යන රුපියල් 10000ක් විතරයි මේකට වියදම් වෙන්නේ. අත්‍තරම ගත්තොත් ඒක. එතකොට මේක හරිනව ගත්තොත් ඒ රුපියල් 50000ක විතර මේ ව්‍යාපාරයක් කිසිම ප්‍රශ්නයක් නැතුව ආරම්භ කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟ කාරණේ භාණ්ඩ ගබඩා කිරීම සිදු නොවන නිසා භෞතික මට්ටමේ සුරක්ෂිතකම අඩු වීම. මේක කලින් මම කතා කරා. ගබඩාවක් නැහැ. ඒකින්ද හොරෙක් ආවත් හොරකම් කරන්න දෙයක් නැහැ. වෙනත් රටක ඇති වෙළඳසලකින් පවා භාණ්ඩ ඇනවුම් කළ හැකි වීම. ඉතින් මේ අපිට දැන් මේ eBay දරස් කියන්නේ අපේ ලංකාවේ තියෙන එකක්. ඊට පස්සේ eBay කියන්නේ චයිනා එකක්. ඊට පස්සේ Amazon කියන්නේ ඇමරිකාවේ තියෙන එකක්. ඒ වගේ දේවල් තියෙනවා. දැන් Amazon එකෙත් මම හිතන්නේ මේ ලංකාවට ඩිලිවර් කරන්න දෙනවා chance එක. ඉතින් එහෙම අපිට වෙනත් රටක තියෙන දේවල් ඉතින් ගෙන්න ගන්න පුළුවන්. හැබැයි සමහරක් සයිට් තියෙනවා මේ ඔයා හිතන්න එපා හැම සයිට් එකෙම මේ සපෝට් එක දෙනවා කියලා. සමහරක් සයිට් තාමත් ලංකාව පිළිගන්නේ නැහැ යවන්න. අපි ගත්තොත් එහෙම G market මෙන්න මේක කොරියන් වල තියෙන සයිට් එක. අපි දැන් මේක නිකන් මේ කැටගරි වලට ගිහිල්ලා අපි දන්න කියන අයිටම් වලට ලැප්ටොප් and PC බලමු මේකේ අපිට දෙනවද නැද්ද කියලා. උඩම තියෙන එක ගන්න. ඇමරිකානු ඩොලර් 374ක් තියෙන්නේ. Asus එකක්. මේ මෙතන තියෙනවා කොරියා ඩොමෙස්ටික් shipping only. ඒ කියන්නේ මේක යවන්නේ කොරියාව ඇතුළත විතරයිලු. අපි තව මොකක් කරේ item එකට පොඩි item එක. electronic sounds මෙන්න තියෙනවා shipping to කොරියා කියලා. හැබැයි අපි මේ ටෙස්ට් බලමු. Switzerland, Sweden, Spain, South Korea නෑ ලංකාව නෑ. අපිට පේනවා මම ටූල් එක දාන්නම්. ලංකාව මේ S අකුර යටතේ නැත. ඉතින් ඒ කියන්නේ මේ සයිට් එක අපට ලංකාවට මේ සර්විස් එක දෙන්නේ නැහැ. හරි. ඉතින් ඒකින්ද හැම එකකින්ම ඕඩර් කරන්න බෑ එහෙම. ඔයාලා account හදාගත්තට හැම එකකින්ම ඕඩර් කරන්න බෑ. මේ එහෙම එවන සයිට් වලින් විතර වට ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. පරිසර දූෂණ අවම වීම. හේතුවයි අපි විසිට් කරන්න අපි වාහන භාවිතා කරන අදාළ ෂොප් වලට යන්නේ. ඒක නිසා අපට පරිසර දූෂණ ගොඩාක්ම අවම මට්ටමින් පවත්වාගෙන යන්න පුළුවන් වෙනවා. ට්‍රැෆික් ඊට පස්සේ දැන් ප්ලේස් ඇත්තම ව්‍යාපාරයකට තැනක් හදනවා කියන්නේ ඉතින් තියෙන පරිසර විනාශ කරලා නේ එතන බිල්ඩින් එක හදනවා. ඉතින් මේ වගේ දේවල් ඉතින් අවම වෙනවා e-business ව්‍යාපාර නිසා. right. ඔන්න ඔය ටික තමයි මේකේ වාසි වෙන්නේ. එතකොට අපි ඒවා කතා කරා. අපි දැන් බලමු. අපි කොච්චර කාලයක් යනවද? right.
ඒ බිස්නස් වල පොදු අවාසි. මම හිස්තන් ටිකක් තියලා තියෙනවා මීට අමතර කරුණු හම්බුනොත් එimhe ඔකට ලියා ගන්න. ඔකට මේ print out එකක් දාගත්තොත් එimhe ඔකට ලියන්න පුළුවන් පස්සේ කාලෙක. right පොදු අවාසි. භාණ්ඩයේ මුදල් ගෙවූ අවස්ථාවේදීම නැවත භාණ්ඩය ලබාගත නොහැකි වීම. ගෙවපු ගමන්ම භාණ්ඩ ගන්න බෑ. මේක අනිවාර්යයෙන්ම ඉතින් ඊට පස්සේ බලාගෙන ඉන්න වෙනවා ඌල්ල ඉන්න වෙනවා භාණ්ඩය අතරපත් වෙනකම්ම. අපි උදාහරණයක් විදිහට මේක ගමු. මේ පළවෙනි අයිටම් එක මම මෙන්න මේක සේව් කරනවා කියලා මගේ account එකේ මම මේ ඉන්නේ. ඔයාලට මම magnify tool දාන්නම්. එතන මට භාණ්ඩය තියෙනවා ඒක තෝරාගෙන ගන්න පුළුවන් Nokia තව ගොඩක් වර්ගවල තියෙන කාලය එක දාන්න පුළුවන් quantity එක දාන්න පුළුවන් මෙයා දැන්ටත් 439ක් විකුණලා තියෙනවා දෙකයි available තියෙනවා ඒක පස්සේ ඔය තිබ්බට හරි මේ විකුණපු ගාන හරිනේදී available ගහන්න වැරදියි මේ විකුණපු ගාන දාන සයිට් එකේ available ගාන දාන්නේ අදාළ එතකොට අපි අර තව දෙකයින් ටක් ගාලා ගන්න ඕනේ අදහසක් තමයි තියෙන්නේ බයිට් now එකකින් තමයි ඕන ඩොලර් 2.99 psychological price එකක් කොවිඩ් ලිඩ්ඩු වර්තා වෙනවා ඒ තමයි ඩොලර් 3යි කියලා දාන්නේ 1.99 එතකොට අපිට අදහස තියෙන්නේ 2යි කියලා හරි අපි ආපු කාර්ඩේ බලමු දිනේ delivery estimate between May 21 ඉඳන් ජුනි 3 දක්වා May 21 කියන්නේ අද කවදද අද 13 21 කියනකොට තව තියෙනවා සතියක් තියෙනවා සතියකට වැඩි කාලයක් තියෙනවා ජුනි 3 දක්වා එතන ඉඳන් සති දෙකක කාලයක් ගන්න ඔයා මේ අතරතුර කාලෙ දෙන්න පුළුවන් කියන එක තමයි කියන්නේ ඊට පස්සේ යා කියනවා මේ seller ship with 3 days after the receiving your payment ඒ කියන්නේ පේමන්ට් එක හම්බෙලත් මෙයා දින 3ක් ඇතුළත එවනවලු හරි අනිවාර්යෙන් දින අපි හිටන් ඉන්නේ එතකොට අපේ පේමන්ට් එක කරපු ගමන් ටක් ගාලා ගිහිල්ලා මේක අපිට ෂිප් කරනවා ඇති කියලා නෑ එහෙමත් නැහැ මෙයා ඒකෙත් දවස් 3ක් ගන්නවා අපෝ මේ දවස් 3ක කාලයක් ඉල්ලනවා ෂිප් කරන්න මේ අදාළ භාණ්ඩය ලබා දෙන්න අන්න ඒක එතකොට අපිට මෙතනදී සති 3ක කාලයක් අනිවාර්යයෙන්ම බලන් ඉන්න වෙනවා බොහෝ විට බලන් ඉන්න වෙනවා මේ භාණ්ඩය ලබා ගැනීම සඳහා හදිස්සියකදී වැඩක් කරගන්න නම් මේකෙන් අමාරුයි. සාමාන්‍ය ලංකාවේ ඇතුළත දෙයක් ගෙන්න ගත්තොත් එහෙම ඒක සාමාන්‍යයෙන් දවස් සමහරක් යනකොට දවසිනුත් හම්බෙලා තියෙනවා. නැත්තම් දවස් දෙකක් තුනක් උපරිමයෙන්ම යාවි. හැබැයි ඉරිදා සෙන්සර් සෙට් වුණොත් එහෙම දවස් 5ක් විතර යනවා. හැබැයි තව දෙයක් කියන්න ඕන. දැන් මේකේ මේ ඩිලිවරි ටයිම් එක එස්ටිමේට් ටයිම් එක මේ අපිට මේ අඩු කරගන්න පුළුවන් කුරියර් charge එකට වැඩිපුර ගෙවලා කුරියර් සර්විස් එක හොඳ දැන් උදාහරණයක් DHL වගේ එකකට දුන්නා ටක් ගාලා එනවා මේ මම එකපාරක් ප්‍රොජෙක්ටර් එකක් ගෙන්නුවා සාමාන්‍යයෙන් 30000ක් විතර වටින ප්‍රොජෙක්ටර් එකක් ඉතින් ප්‍රොජෙක්ටර් දෙකක් ගෙන්නුවා අතරම දෙකක් ගෙන්නුවා මේ දවස් 4ක් ඇතුළත මට හිතා ගන්න බෑ ඒක එකපාරටම මේ කුරියර් සර්විස් එකෙන් කතා කරලා කිව්වා පාසලක් තියෙනවා කියලා. ඉතින් මේ ඇත්තටම මම ඈතින් නම් බැලුවා කුරියර් සර්විස් එකකට පත්තර කඩේ ගාව ඉන්න කියලා මම ඈතින් නම් ගිහලා බැලුවා. එහෙම තියනවද කියලා බාන්නේ. පස්සේ බලනකොට මට හිතා ගන්න බෑ. ඉතින් ඇත්තටම මට එක්ස්පීරියන්ස් තිබ්බේ eBay එකෙන් බඩු ගෙනලා සතියක් අඩතරේ සති දෙකක කාලයක් ගත වෙනවා කියලා. ඉතින් දවස් 4න් එන්න බෑනේ කියලා හිතාන තමයි මම හිතුවේ. පස්සේ බලනකොට ඇත්තටම බාන්නේ ඇවිල්ලා එතකොට එයා එවල තින්නේ ෂිප්මන්ට් එක එවල තියෙන්නේ DHL හරහා. ඉතින් DHL ඉක්මනට ඒ සර්විස් එක කරලා දෙනවා. කස්ටමර් හිටන් ගිය කරලා අපරාධي කියන්න බෑ. මට ටැක්ස් මගේ ටැක්ස් ටිකක් ගෙවාගෙන ඊට පස්සේ ටැක්ස් එකේ බිලත් මට ගෙවාගෙන ගෙවන්න කියලා තමයි මට බාණ්ඩේ ලබා දුන්නේ. හොඳයි ඉතින් ගන්නකොට නෑ ඒක එනවා. එයා ටැක්ස් කියවපු එක හොඳයි. නැත්තම් මට යන්න වෙනවනේ කොළඹ ටැක්ස් ගෙවන්න. ඒ කියන්නේ සමහර බාණ්ඩ වල ටැක්ස් වදිනවා. එහෙම එන්න ගියොත් එහෙම ඒකත් අවාසියක්. අන්න ඒක දැන් මෙතන දාලා නැහැ. දැන් පිටරටකින් එහෙම භාණ්ඩයක් ගෙන්න ගත්තොත් එහෙම සමහරක් වෙලාවට වඩා ටැක්ස් වදින්න පුළුවන්. ටැක්ස් වදින්න පුළුවන් මේ ඉතින් ඔය ගොඩාක් වටිනා කියන අයිටම් එකක් නැත්තම් ලොකු පාර්සලයක් වෙනකොට තමයි මේ ටැක්ස් කතන්දරේ ගොඩක්ම ක්‍රියාත්මක වෙන්නේ. නැත්තම් පොඩි වොච් එකක් එහෙම ගෙන්න ගත්තා කියලා ඒකට ටැක්ස් වදින්නේ නැහැ.
ඒ වෙලාවේදී ගොඩක් වෙලාට ඒ කට්ටිය ෂිප් කරන මේ eBay ආයතනයේ මේක gift එකක් කියලා තමයි එවන්නේ. එතකොට ටැක්ස් එකක් ගහන්නේ නැහැ සාමාන්‍යයෙන් ටැග් එකක් කියලා නෙවන්නේ. නැත්තම් විකුණු භාණ්ඩයක් කියලා එහෙම එවන්නේ නැහැ. gift එකක් කියලා තමයි එවන්නේ. ඒකින්ද ටැක්ස් වදින්නේ පොඩි item වලට ටැක්ස් වදිනවා ටිකක් ලොකු item වලට ටැක්ස් වදිනවා. හැබැයි ඔයා ගෙන්නගත්ත මොබයිල් ෆෝන් එකක් නම් ගොඩක් දුරට ඒ කට්ටිය ටැක්ස් අනිවාර්යයෙන්ම ගහනවා. ඊට පස්සේ භාණ්ඩ ඇනෝම් ලැබීමේදී ප්‍රමාද ඇති වීම. ප්‍රමාද වෙන්න පුළුවන්. සමහරක් වෙලාවට ඇඩ්‍රස් වැරදිලා යන්න පුළුවන්. සමහරක් භාණ්ඩ එන්නෙම නැති වෙන්නත් පුළුවන්. එහෙමත් අවස්ථා තියෙනවා. හරිද? ප්‍රමාද වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට ඔය දැන් ස්ට්‍රයික් එකක් හිතන්න තැපල් ස්ට්‍රයික් එකක්. එතකොට භාණ්ඩ හිර වෙනවා. දැන් මේ කොරෝනා වගේ දවස්වල දැන් භාණ්ඩ එන්නේ නැහැ. දැන් ඉක්මනටම එන්නේ නැහැ. දැන් මාසයක් විතර ගන්න නම් ඇත්තටම මේ දවස් ටිකකින් පස්සේ ආයෙ ගෙන්නෙත් නැහැ. චීනෙන් ගෙන්නන්න බෑනේ අයිටම්. ඉඳා මේ භාණ්ඩ ගෙන්න ගත්තෙත් නැහැ මේ දවස්වල. ගොඩක් ප්‍රමාද වීම ඇති වෙන්න පුළුවන් මේ කාලය වගේ න ะ. ඊට තුන්වෙනි කාරණේ භාණ්ඩ සඳහා වගකීම් ලබා ගැනීමේ අපහසුතාව පැවතීම. මේ භාණ්ඩ වලට වගකීම් ගන්න. දැන් අපිට භාණ්ඩයක් නම් මේ දැන් අපි හිතන්න අපේ ගෙනව භාණ්ඩ මොකක් හරි ෆෝල්ට් එකක් තියෙනවා කියලා කැඩිලා ඒක වැඩ කරන්නේ. මොකද අපි ඒ වෙලාවේ චෙක් කරලා බලලා ගන්නව නෙමෙයි නිකන් අපි ෆොටෝ වලින් බලලානේ ගන්නෙ. ඉතින් එහෙම වුණා පස්සේ එක්කෝ දැන් දවස් එකේ නම් තියෙන්නේ දවස් 7ක් ඇතුළත ආපහු රිටර්න් කරන්න ඕනේ. ඉතින් අපි ආපහු කුරියර් චාර්ජස් ගෙවන්න ඕනේ ඒ රිටර්න් කරන්න. එහෙම. ඊට පස්සේ ඒ භාණ්ඩ ඊට පස්සේ එහෙම දවස් 7ක් ඇතුළත ඒවත් මම හිතන්නේ මුදල් ලබා ගන්න පුළුවන් ඔන්න ඔය වගේ දේවල් තියෙනවා. මුදල් ලබා ගන්න හරි තව භාණ්ඩයක් ගෙන්න ගන්න හරි නැත්තම් ඒකත් බැරි වෙනවා. ඉතින් අපි දවස් 7 කලින්ම කල්පන්නොත් තමයි ප්‍රශ්න තියෙන්නේ. ඊට පස්සේ දැන් මේ eBay එකෙත් ඔය කට්ටිය බලන්න මෙන්න මෙතන මේ තියෙන්නේ. මෙන්න මෙතන. මේ තියෙන්නේ returns 30-day returns buyer pay for return shipping. ඉතින් මේ details කියලා ගියාට නෑ return policy දවස් 30ක් ඇතුළත සල්ලි ලබා දීමක් හරි රිප්ලේස්මන්ට් එකක් හරි සිද්ධ වෙනවා කියලා තමයි ඒ කට්ටිය කියන්නේ. හැබැයි මේක මම කරගෙන තියෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම ගොඩක් ඔය eBay කරා ගෙනගෙන තියෙන්නේ ඉලෙක්ට්‍රොනික අයිටම්ස් ඇම්ප්ලිෆයර්ස් ඒවා නම් මොනවා. ඉතින් එකපාරක් මගේ ඇම්ප් එකක් ගෙන ගත්තා ඒක පිච්චුණා. දවස් දෙක වැඩකදී ඒක පිච්චුණා. ඊට පස්සේ මම යාට දැනුම් දුන්නා මට වෙන මෙහෙම දෙයක් නා ඇම්ප් එකේ මොකද කරන්න කියලා. ඊට පස්සේ එයා කිව්වා එයා හෙව්වා වාට රිපෙයාර් කරගන්න පුළුවන්ද කියලා. මම කිව්වා මට රිපෙයාර් කරගන්න පුළුවන් IC එක ගිහිල්ලා තියෙන්නේ කියලා. ඊට පස්සේ මට ඇත්තටම එක IC එකක් නෙමෙයි IC දෙකක් මේ ආපහු මේ ෂිප් කරා. ඉතින් මේ ඊට පස්සේ ඒක හදාගත්තා. ඇත්තටම ෆෝල්ට් එක පස්සේ බලනකොට මේ ඒක අදාළ ප්‍රොඩක්ට් එකේ ප්‍රශ්නයක් නෙමෙයි තිබිලා තියෙන්නේ ඇත්තටම මගේ ස්පීකර් එක ෂෝට් එකකින් ද ඇම්ප් එක පිච්චිලා තියෙනවා. මේ ඉතින් මේ හැබැයි ඒ වුණත් එයා මට ඒ අදාළ දේවල් ලබා දුන්නා. ඊට පස්සේ තවත් එක ඇම්ප් එකක් ගෙන්න ගත්තා ඒත් ඒ වගේ තමයි විනාඩි 10ක් තිබිලා පිච්චිලා ගියා. ඊට පස්සේ ඒකත් බලනකොට ඒකත් මගේ ෆෝල්ට් එකක්. මොකද මොබයිල් ෆෝන් එක ළඟ තිබ්බා පස්සේ ඒකේ තියෙන සිග්නල් වලට තමයි ඒ වෙලාවේ කෝල් එකක් ආවා. ඒ කෝල් එකේ සිග්නල් වලට තමයි ඇම්ප් එක පිච්චුනේ. පිච්චිලා සර්ගෙන සෙන්සිටිව් වැඩි. ඉතින් පිච්චුණා මේ කොහමරි ඒකෙත් මම යාට කිව්වට පස්සේ එයා ඒක මට පේමන්ට් එකෙන් භාගයක් ලබා දුන්නා. මේ ඉලෙක්ට්‍රොනික අයිටම් යන්න ඒකේ ප්‍රශ්න තියෙන්නේ. හැබැයි එක්කෙනෙක් නම් මට ෆේක් එකක් කියලා. ඒ කියන්නේ ඔරිජිනල් කියලා එයා දාලා තිබ්බ ට්‍රාන්ස්ෆර් වර්ගයක්, මොස්ෆෙට් වර්ගයක්. මේක ඔරිජිනල් කියලා. ඉතින් මේ මම එයාගෙන් ඇහුවා අපිට කමියුනිකේට් කරන්න පුළුවන් මේ කට්ටියත් එක්ක. හොඳේ. මෙතන මේ ඉස්සරහට ගිහිල්ලා ඊට පස්සේ මේ සෙලත් එක්ක මේ කන්ටැක්ට් විත් සෙලර් කියලා කන්ටැක්ට් සෙලර් මෙයාත් එක්ක කතා බහ කරන්න පුළුවන්. මම ඇහුවා මේකේ වාගේ ඔරිජිනල්ම අයිටම් එකක්ද කියලා.
ඕ කියලා කිව්වා. මේක ඔරිජිනල් එකක් තමයි කිව්වා. මම කිව්වා එහෙනම් මම ඔයාගෙන් බයි කරන්නම් කියලා. මම කෝකටත් එයාගේ ඔරිජිනල් එකේ දාපු ෆොටෝ එක සේව් කරගෙන හිටියා. ඊට පස්සේ දවස් ඇත්තටම ආවට පස්සේ මට තේරුණා මේක ෆේක් MOSFET එකක් කියලා. මේ ට්‍රාන්ස්ෆර් කියලා. ඉතින් මේ ෆේක් කියන්නේ බොරු ව්‍යාජ වර්ගයක. ඉතින් අන්තිමේදී මම කිව්වා ආපු ගම ප්‍රොඩක්ට් එක අතර ගත්ත ගමන් යාට මැසේජ් එකක් දැම්මා මේක වා මට ඒවල තියෙන ෆේක් එකක් කියලා. ඊට පස්සේ ඒත් එයා කිව්වා නෑ නෑ මේ ඔක ඔරිජිනල් ඔයා දාලා බලන්න කිව්වා. ඊට පස්සේ මම කිව්වා හරි මම දාලා බලන්නම් කියලා. මං ඒ අදාළ මේ MOSFET දෙක දාලා රිපෙයාර් කරාට වැඩක් නෑ දාපු සෙනකින් එහා පැත්තට පිච්චෙනවා. ඉතින් පහක් ගෙන්න ගත්තා. පහම දෙක දාන්න ඕන. පළවෙනි වතාව දෙකක් පිච්චුණා. ඊට පස්සේ දෙවෙනි වතාව දෙකක් දැම්මා. ඒකක් පිච්චුණා. ඊට පස්සේ මම ආයෙ මෙසේජ් එකක් දැම්මා. මම වාගේ අයිටම්ස් මේ විදිහට රීප්ලේස් කරා. ඒකක්වත් තප්පර කීපයකට වඩා තියෙන්නේ නැහැ. ඔක්කොම පිච්චෙනවා. මේ ඔයා මට කිව්වේ ඔරිජිනල් කියලා. හැබැයි මම එයාගේ ගහපු එවපු එකේ ෆොටෝ එකක් ගැහුවා. එයා දාපු ෆොටෝ එකක් දැම්මා. දෙකම එකට දාලා කිව්වා ඔයා දාලා තිබ්බේ මේ ෆොටෝ එක. මේ ඔරිජිනල් එකේ ෆොටෝ එක. ඒ වුණත් ඔයා මට ඒවල තියෙන ෆේක් එකක්. මම මේක eBay එකට දැනුම් දෙනවා. නැත්තම් ඔයා මගේ ෆුල් පේමන්ට් එක රිටර්න් කරන්න කියලා. ඊට පස්සේ ආයි කිසිම කතන්දරයක් තිබ්බේ නැහැ. මේ පැය කීපයක් විනාඩි කීපයක් ඇතුළත මට පේමන්ට් එක ආපහු රිටර්න් කරලා තිබ්බා. මොකද ඒ කට්ටිය බයයි ඊට පස්සේ ඒ කට්ටියගේ account එකට මොකක් හරි හානියක් වෙයි කියලා. ඇත්තටම එයා කරලා තිබ්බේ වැරදි වැඩ. නොදන්න කෙනෙක්ට වල මොකක් හරි කරමිට සෙට් වුණා පස්සේ එතකොට එයාට ලාභෙ තියෙනවනේ. මගෙන් එයාට පාඩුවක් වෙන්නේ නැති. එනකොට ඉතින් එහෙම ඒවල් සිද්ධ වෙනවා. වොරන්ටි ගන්නත් පුළුවන්. මොකද අපිට මේ eBay නැත්තම් Amazon නැත්තම් ඔය අදාළ සයිට් එකකින් අපිට පොඩි වගකීමක් තියෙනවා. මේ මොකද මේ දැන් මම දැන් මේ මොබයිල් ෆෝන් කවර් එක ගෙන්න ගත්ත කියලා හිතන්න. මේ කවර් එක ගෙන්න ගත්තට මම මේ ඩොලර් 3 ගෙව්වට මේ සෙලර්ට මේ සල්ලි යන්නේ නැහැ. සෙලර්ට සල්ලි යන්නේ නැහැ. සල්ලි තියන් ඉන්නේ eBay එකේ. eBay එක තමයි සල්ලි තියාගෙන ඉන්නේ. අන්තිමේදී මේ මට කස්ටමර්ට ප්‍රොඩක්ට් එක ඇවිල්ලා මම මේ ෆීඩ්බැක් එකක් දෙන්න ඕන. ඒ කියන්නේ මට ප්‍රොඩක්ට් එක හම්බුණා ඒක හරි හොඳයි. එහෙම කියලා මම ෆීඩ්බැක් එකක් දෙන්න. අන්නේ ෆීඩ්බැක් එක දුන්නොත් විතරයි මේ එයාට මුදල් ලැබෙන්නේ. හරිද? එයාට මුදල් ලැබෙන්නේ ෆීඩ්බැක්. ඉතින් මම ප්‍රොඩක්ට් එක අතට අරන් මම මේක හොඳයි ක්වොලිටි දැන් කියලා දැම්මනම් එතකොට එයාට සල්ලි යනවා. එහෙම කියලා දාලා ඊට පස්සේ එහා පැත්තට ආයි කියන්න බෑ මේක හරි නරකයි මේක ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් කියලා කියන්න බෑ. ඔයා ඒක චෙක් කරලා බලලා කියන්න ඕනේ. එහෙමත් නැත්නම් මම හිතන්නේ මාස එකමාරක් වගේ දින නැත්නම් දින 60ක් මාස දෙකක් වාගෙන් ෆීඩ්බැක් එකක් නැතුව තිබ්බොත් එහෙම දැන් හිතන්න ඔයා ප්‍රොඩක්ට් එක ගන්නවා ඊට පස්සේ ෆීඩ්බැක් එක ගැන සලකන්නේ නැහැ මම ඔය වාගේ පාලුම් වැඩක් කරගෙන යනවා එහෙම වුණාට පස්සේ මාස දෙකක් බලලා ඊට පස්සේ අරයට සල්ලි නිකුත් කරනවා ෆීඩ්බැක් එකක් නැහැ ඒ කියන්නේ මෙයාගේ කස්ටමර්ගේ කිසි කම්ප්ලේන් එකක් නැහැ කියන එක අදහසෙන් සල්ලි නිකුත් කරනවා ඒකින්ද අපේ සල්ලි හැමතිස්සෙම ආරක්ෂිත වෙලා තියෙන්නේ මෙතනදී ඒ ආරක්ෂාව තියෙනවා හැබැයි මෙතන ඉතින් අපි කියන කතන්දරය අනුව වගකීමක් ගන්න ගියොත් සෑහෙන කට්ටක් කන්න වෙනවා අපිට. අර කඩේට ගිහලා ටක් ගාලා ආයි මාරු කරන් එනවා වගේ වැඩක් නෙමෙයි. බාන්ඩ් ඒකටත් වෙනම කාලයක් ගත වෙනවා. අපි ඊළඟ කාරණේ බලමු. බාන්ඩේ නැවත මාරු කිරීමට අපහසු වීම. අපි දැන්ටත් ඒක කතා කරලා ඉවරයි. ඊට පස්සේ ඊළඟ එක බලමු. මෙම ව්‍යාපාරී යෙදුම් සඳහා සෑම විටම අන්තර්ජාල සම්බන්ධතාවක් පරිගණකයක් අවශ්‍ය වීම. මේ වැඩේට හැමදෙස්සම අපිට ඉන්ටර්නෙට් ඕන කරනවා, කම්පියුටරයක් ඕන කරනවා. මේ වැඩේ පවත්වාගෙන යනවා. ඒකත් එතකොට ඒක අවාසියක් වෙනවා. මේ දේ නැති මිනිස්සෙට මේ අදාළ විසිට් එක, shopping එක කරන්න බෑ. ඒ දැනුම නැති පුද්ගලයාටත් ඒ විදිහම තමයි. ඊට පස්සේ විශ්වාසය මත පදනම් වූ ගනුදෙනු ව්‍යාපාරයක් තුළ සිදුවීම. ඒක අනිවාර්ය විශ්වාසය මත තමයි සිදු වෙන්නේ. එකිනෙකා විශ්වාස කරගෙන තමයි වැඩේ සිදු වෙන්නේ. නැත්නම් නම් ඉතින් මේ ව්‍යාපාරේ ප්‍රයත්නක් නැහැ. දැන් ඔයා ඔන්ලයින් shopping යනකොට අනේ මේක හම්බෙයිද නැද්ද මෙහෙම කී හිටියොත් ඔයාලට කවදාවත් මේ e-business සරහා කිසිම භාණ්ඩයක් ගෙන්න ගන්න බැහැ. ඉතින් ඔයත් රිස්ක් එකක් ගන්න ඕන. අදාළ මේ භාණ්ඩ ලබා දෙන්න රිස්ක් එකක් ගන්න ඕන. මොකද eBay එකේ ඕන්තරම් සමහරව ඉන්නවා භාණ්ඩ ලබාගෙන කියනවා භාණ්ඩේ හම්බුන්නේ නැහැ කියලා. එහෙම කට්ටියක් ඉන්නවා. ඉතින් එතකොට ඒත් eBay site එකෙන් පොඩි මේ
එතකොට අර අදාළ නිෂ්පාදකයාට භාණ්ඩ විකුණපු එක්කෙනාට පොඩි සහනයක් දෙනවා. මේ ඒ කියන්නේ කීප වතාවක් බලලා කස්ටමර් ඒ වගේ එක ළඟ එහෙම කම්ප්ලේන්ට් කරොත් එහෙම ඊට පස්සේ කස්ටමර්ගේ account එක අයින් කළා දානවා. මේක බෑඩ් account එකක් කියලා. මේ මොකද eBay වලදී නම් කිසියම් භාණ්ඩයක් ඉල්ලුම් කරාට මේ සෙලට ඕන වෙලාවක අයිතියක් තියෙනවා භාණ්ඩය ලබා නොදී සිටීමට. ඒ කියන්නේ අපේ account එකේ තියෙන ප්‍රතිශතයක් අපි කොහොමද බලමු. මගේ ඇත්තටම තිබ්බේ පරණ account එකක් තිබ්බේ. ඒ account එක මේ නැති වුණා පණ්ඩිත වැඩක් කරන්න ගිහිල්ලා. නැත්තම් ඊට වඩා ලස්සනට මම ගොඩක් අයිටම් අරන් තිබ්බේ. දැන්ට පෙන්නන්නේ අයිටම් 6යි අරගෙන තියෙන්නේ කියලා. ඇත්තට මේ account එක අලුතෙන් හදාගත්ත account එක අයිටම් 6 විතර අරන් තියෙන්නේ. අනික බලන්න හොඳට මගේ නමත් නෙවෙයි තියෙන්නේ. මම මේ පිලිපින්ස් account එකක් කරලා දාන්න තියෙන්නේ. මට මෑතකදී නම් පොසිටිව් ෆීඩ්බැක් නෙගටිව් ෆීඩ්බැක් මොකක්වත් නැහැ. මොකද කොරෝනාත් එක්ක කිසිම දෙයක් ගෙන්නගෙන නැති නිසා. thank you for support. අන්තිමේටම තියෙන්නේ මෙන්න මේක මේ 2020 ජනවාරි 5 තමයි වැඩේ වෙලා තියෙන්නේ. ඊට කලින් නම් ඊට පස්සේ නම් ආයි කිසිම ආකාරයක මේ භාණ්ඩයක් ගෙන්නගෙන නැත. එහෙම ඒකින්ද අපෙත් තියෙන මෙතන මේ රේට් එකක් තියෙනවා. ප්‍රතිශතයක් තියෙනවා අපි කොයිතරම් දුරට හොඳයිද කොයි වගේ කස්ටමර් කෙනෙක්ද කියලා. ඒකත් බලලා තියෙන සෙලට භාණ්ඩ ලබා දෙනව නැද්ද කියලා තීරණය කරන්න පුළුවන්. ඊට පස්සේ රැකියා අවස්ථා අඩුවීම නිසා විරකියාව තියෙනවා. දැන් කලින් අපි කතන්දර කිව්වා සේවකයන් අයින් කරන්න පුළුවන් කියලා. මොකද මේ ෂොප් එක කවුරුත් විසිට් කරන්නේ නැහැ. ඒක නිසා මේ සේවකයන් අවශ්‍ය වෙන්නේ නැහැ කියලා. ඉතින් සේවකයන් අවශ්‍ය වෙන්නේ නැහැ කියන රැකියා අවස්ථා අඩු වෙනවා. රැකියා අවස්ථා අඩු වෙනවා කියන විරකියාව ඇති වෙනවා. ගත්තේ දැන් වාට පේන්නේ නැති හර මේ Amazon එකේ එහෙම තනිකර රෝබෝලා බෞද්ධා කරලා වැඩ ගන්නකොට ඉතින් එතන ගොඩාක් ජොබ් නැති වෙලා තමයි තියෙන්නේ. ඊට පස්සේ භාණ්ඩ තෝරා ගැනීමේදී ප්‍රමාණය වර්ණය ස්වභාවය පිළිබඳ නිවැරදි අවබෝධයක් ලබා ගත නොහැකි වීම. ඒ කියන්නේ අපිට මේ භාණ්ඩය තෝරනකොට අපිට ඒකේ සයිස් එක ගැන හිතා ගන්න බෑ, වර්ණය ගැන හිතා ගන්න බෑ, ස්වභාවය ගැන හිතා ගන්න බෑ. ඒ වගේ දේවල් තියෙනවා. සමහරක් වෙලාවට දැන් අපිට මේ අයිටම් වල දැන් මේ අයිටම් වගේ මෙහෙම අයිටම් එක පෙන්නනවා. මේ කළු පාටට පෙන්නලා යටින් දානවා මේක මේ කළු පාට වර්ණය නෙමෙයි සුදු පාට වර්ණය විතරයි මෙතන ඕඩර් එකේ තියෙන්නේ කියලා දානවා. ඉතින් අපි ඒක කියවලා මේ මොකද මේ ප්‍රොඩක්ට් ඩීටේල්ස් එකට දාන්නේ. ඉතින් අපි එතකොට අපිට කිසිම ආකාරයක කම්ප්ලේන්ට් එකක් දාන්නත් බෑ. මොකද මේ ඒකේ විස්තර යටතේ දාලා තියෙනවා කළු පාට නෙමෙයි මේකේ මේ කියන පාට නෙමෙයි වෙනින් පාටක් තියෙන කියලා දාලා තියෙනවා. කියලා විස්තර තිබ්බට පස්සේ අපිට කම්ප්ලේන්ට් කරන්න බෑ. මං ඉල්ලුවේ කළු පාටනේ මට ඒවල තියෙන සුදු පාටනේ එහෙම කියලා කියන්න බෑ. මොකද එතකොට eBay එක කියන්නේ ඉතින් වා කීවල බලලා මේක කරගන්න එපායි කියන එක තමයි මතේ තමයි තියෙන්නේ. ඉතින් අන්න ඒකයි එතකොට අර වර්ණය දැන් අපිට අඩේකට ගිහිල්ලා ගත්තනම් බෑක් කවර් එකක් ගන්නකොට තේරෙනවා මේක කළුද සුදුද කියලා මම ගන්න එක අතේ තියන් ඉන්න එක පාට මට තේරෙනවා. හැබැයි මේකේ තව එකක් පෙන්නලා තව එකක් ලබා දීමේ හැකියාව තියෙනවා. අන්න එහෙම පොඩි අවාසියකුත් සිද්ධ වෙනවා. ඒ වගේම තමයි මේ වර්ණය දැන් අපි හිතන සමහර වර්ණ තියෙනවා අර මේ පරිගණක තීර වලින් වර්ණ වෙනස් වෙන්නත් පුළුවන්. එතකොට කොළ පාට එකට අපිට නිල් පාට වගේ පේන්නත් පුළුවන්. නිල් පාට එක කොළ පාට වගේ පේන්නත් පුළුවන්. ආවට පස්සේ වෙනින් පාටක් තියෙනවා. ඒ වගේ දේවල්. දැන් ඊට පස්සේ අපි ටී-ෂර්ට් එකක් වගේ ඕඩර් කරොත් එහෙම අපිට ඒකේ ස්වභාවය කියන්නේ අපිට සීනිදුද ගොරෝසුද මෙන්න මේ දේවල් පිළිබඳව අවබෝධයක් ගන්න බෑ. නේ අපිට ඒ පුද්ගලයන්ගෙන් අහන්නද මේක සින්දුද නැද්ද කියලා. එහෙම අහන්නත් බෑ. මේ ඉතින් අපිට කඩේකට සාමාන්‍ය රෙදි කඩේකට ගියා නම් අපිට ඒක අතින් ෆීලින් එක අරන් අල්ලලා බලලා කියන්න පුළුවන් ආ මේක ගොරෝසුද නැද්ද කියලා. අන්න ඒ වගේ දේවල් පොඩි අවාසියක් වෙනවා. දැන් කෑමක් ගෙන්න ගත්තත් එහෙමයි. රස බලන්න විදියක් නැහැ. ගෙදරට ආවට පස්සේ තමයි රස ඕඩර් කරලා ඔක්කොම කරලා ගෙදරට ආව පස්සේ තමයි රස බලන්නේ. ඉතින් සමහරක් වෙලාවට ප්‍රමාණයක් ප්‍රශ්නයක් වෙනවා. ඉතින් මම ඔය එකපාරක් ඇන්ටනාවක් ගෙන්න ගත්තා. ඉතින් මේ ඇන්ටනාව ගෙන්න ගන්නකොට ඉතින් බැලුමට මේ පෝට් එක හරි. පෝට් එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඔය ඇන්ටනා සොකට් එකක් වගේ එකක් තිබ්බේ ඒක මේ නට් එක දාලා කරකන්න තියෙන එකක්. ඉතින් ඒක හරියටම හරි. ඉතින් මම ගෙන්න ගත්තා. ගෙන්නගෙන ඇවිල්ලා පැකින් එක කල්ලා බලනකොට තමයි කරගත්ත ගොංකම තේරෙන්නේ. මම හිතන් හිටියේ පෝට් එකකින් ඒ සයිස් විතරයි තියෙන්නේ කියලා.
පස්සේ බලනකොට ඇවිල්ලා තියෙන මට පොඩි පෝට් එකක් ඒ මගේ තියෙන මේ රවුටර් එකේ ඇවිල්ලා ඊට වඩා ලොකු ඒ විදියම ලොකු එක. මම ඒ ඇන්ටනාව ගෙන්න ගත්තට ඒට මට වැඩක් වුණේ නැහැ. ඒකව තමයි ඒ ප්‍රමාණය මේ ඩිස්මැච් වුණා. හරියටම මැච් වුණේ ඒ කාරණේ. ඉතින් ඕක මම ඇත්තටම ෂොප් එකකට ගිහිල්ලා මෙලදී ගත්තා නම් මට තේරෙනවානේ අතර ගත්ත ගමන් මේක හරියන්නේ නැහැ. මේක මේ පෝට් සයිස් හරියන්නේ නැහැ. මේක පොඩි අරක ලොකුයි. එහෙම කියලා අදහසක් එනෝනේ. ඉතින් මේකෙදි මට එහෙම දෙයක් හම්බුන්නේ නැහැ. ඉතින් රූපේ ෆොටෝ එකේ තිබ්බා මම බැලුවා. රූපයෙන් බැලුවා අපට හරියටම අදහසක් ගන්න බෑනේ. මේක ලොකුද පොඩිද කියලා. මේ ඉතින් ඒ වගේ අවශ්‍ය සිද්ධ වෙනවා. ඒ වගේ දේවල් සිද්ධ වෙනවා. සමහරක් වෙලාවට ඔරලෝසු ගෙන්න ගත්තාට පස්සේ ඔරලෝසුවේ මූණ ලොකුයි. ඉතින් ඒ වගේ ලාවකදී ඔයා ඒකේ ඩයිමෙන්ෂන් බලලා කාඩ්බෝඩ් එකකින් හරි කපලා තියලා බලලා තමයි ඔයා එතකොට තීරණය කරන්න ඕන මේක ලොකුද පොඩිද කියලා. මෙන්න මේ වගේ අවශ්‍ය සිද්ධ වෙනවා මෙතනදී. රයිට්. මම මෙතන වීඩියෝ එක කට් කරනවා. කට් කරලා අලුතින් මම වීඩියෝ එකක් දාන්නම්. මෙතන අපි වාසි කතා කරා. ඊට පස්සේ අපි ඊළඟට මේකේ ඊළඟ කාරණා ටික කතා කරන්නම් බලන්න. හරි. එහෙනම් මම මේ වීඩියෝ එකෙන් කියන්න සුබ දවසක්.